තැන ඉඳන් අපිට කවපු බත්තකේ බත්තකේ ගාන්ටද ගණන් හදලා බැලුවා. ඒ මිනිස්සු දෙන්න කෝටි කෝටි. හරි ඒ මිනිස්සු දෙන්න කෝටි කෝටි. අධ්‍යාපනයේ වටිනාකම පුතේ තේරුම් ගන්න. කැප් එකෙන් පහල එනකොට වාහනයකින් පහල එනකොට අම්මටයි තාත්තටයි ඉතින්ම සර් මැඩම් කියයි. මම කියන්නේ හොඳට අහගෙන ඉන්න හරි. තව හරියටම ඔයාගේ මාසෙට මේ එක්සෑම් එක දින පුතේ 6 මන්ත් මාස 6යි. පුතේ ප්‍රතිඵලයකට යන්න ගියාම ඒ ප්‍රතිඵලයට යන ගමන් මාර්ගයේ ඒ ප්‍රතිඵල අපි අපි කියන්නේ හරි අපිට අපේ ජීවිතේ පුතේ අපිට මහලුකු දේවල් තිබිලා නැහැ. අපි ඉගෙන ගන්න කාලේ හරි අපිට මේ මාලිකාවල් අපි ඉගෙන ගත්තේ නැහැ. අපි ඉතියේ බොහොම දුප්පත් තැනක. අපිට තිබ්බේ කලිසම් දෙක තුනයි තිබ්බේ. එක එක කලිසමයි ෂර්ට් දෙකයි මට තිබ්බේ. හත්ත කාලා අනිත් යාළුවෝ ඉන්ටර්වල් එක වෙලා ගිහිල්ලා නේ කුරුණෑගල බණ්ඩාය කඩේ වරට කලනකොට ටැප් එකේ වතුර ටික බීලා පුතේ අපි ඇවිල්ලා පන්ති ඉඳගෙන ඉගෙන ගත්තා අපි. පුතේ අට පහ පන්තියේ. ඒ වගේ බල විපාක අපි අද විඳිනවා. අපි අද විඳිනවා. අධ්‍යාපනයේ වටිනාකම පුතේ තේරුම් ගන්න ඉන්නේ. මේ අහන් ඉන්න බහුතරයක් ෆෝන් එක ගත්ත හැටි අම්මයි තාත්තයි කල්පනා කරලා බැලුවොත් ඕකෙන් ගේම් එකක් ගහන්න තියා ඕකේ අතිරේක මෙගාබයිට් එකක් වියදම් කරන්න උබලට හිතෙන්නේ නැති. සමහරලාට ඔය ඉන්න ගමන් පොඩ්ඩක් හිතන්න පුතේ ඔය ඉන්න ගමන් මේක අහන් ඉන්න ගමන් ඔයා ඔයාගේ යටි හිතෙන් අහලා බලන්න.